ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි අවකාඩෝ ස්මූති එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක ගොඩක් අය අපේ මේ දුවල පුතාලා හරි ආසයි මේකට අවකාඩෝ වලට. ඉතින් ඒකෙදි මම හදන්නේ ස්මූති එකක් හිට පොඩ්ඩක් තික් එකට හදාගන්න විදිය. ඉතින් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් අපිට අවශ්‍ය වෙන අවකාඩෝ ඉතින් මේ වගේ මේ හොඳට මේ ගොඩක්ම පරවෙච්ච නෙවෙයි. ඉතින් සාමාන්‍යයෙන් ඉබ්බෙන ගන්නට තියෙන අවකාඩෝ ගෙඩියක් අවශ්‍ය වෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මෙතනම කිරි අවශ්‍ය වෙනවා යෝගට් ඊටස අයිස්ක්‍රීම් ටික අපිට අවශ්‍ය වෙනවා මේ ටික. ඉතින් මේකෙදි අපි හදාගද්දි දැන් මුලින්ම කරන්නේ මේ කපලා අපි බ්ලෙන්ඩ් එක දාලා මේ සියල්ලම ටිකෙන් ටික අපි එකතු කරනවා. මේකට සීනි මම දාන්නෙත් නැහැ. ඔයගොල්ලෝ කැමති නම් සීනි දාන්න පුළුවන්. නැත්තම් මේක හරි ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් යෝගට් නැත්තම් කිසි ප්‍රශ්නයක් නැහැ. යෝගට් නොදා ඉන්න අයිස්ක්‍රීම් දාන්න පුළුවන්. නැත්නම් අයිස්ක්‍රීම් නැත්තම් යෝගට් දාන්න. යෝගට් දැම්මොත් අමතක කරන්න එපා. සීනි ස්වල්පයක් එකතු කරන්න. එතකොට තමයි මේකේ රසය එන්නේ. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මුලින්ම මේක දෙක වෙන් කරගත්තා. ඉතින් බලන්න හොඳ මේ සොෆ්ට් එකට තියෙන තිලේසි. ඉතින් මේ ටික ඔක්කොම අපි අපේ මේ බ්ලෙන්ඩ් එකට දාගමු. ඉතින් අපි මුලින්ම තව මම යෝගට් හැන්දකුත් මේ විදිහට එකතු කරනවා. ඊළඟට ඔයගොල්ලෝ කිරි නැත්තම් ප්‍රශ්න නැහැ. මේක තනිකර වතුරෙම කරන්නත් පුළුවන්. ඉතින් අර කිරි දැම්මම තව පොඩි රසයක් තියෙන නිසා තමයි මම එකතු කරන්නේ. මම කප් එක ප්‍රමාණය දානවා. ඊළඟට අපිට අයිස්ක්‍රීම් එකතු කරනවා. මේකද ඔයාලට මේ අයිස්ක්‍රීම් යෝගට් මුකුත් නැතුව ඔයගොල්ලන්ට වතුරෙන් හදන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් අපි මෙච්චරයි. අපි දැන් මේක බ්ලෙන්ඩ් කරමු. ඉතින් අපි මේක දැන් ඔක්කොම දාලා තියෙන්නේ. දැන් මේක අපි බ්ලෙන්ඩ් කරගන්නවා. මම මේ විදිහට ඔක්කොම දාගන්නවා. ඉතින් මේකෙත් ඔයාලට පුළුවන් මේ අයිස්ක්‍රීම් ටිකක් උඩින් තියන්න. මේක බලන්න ස්මූති ගතිය හොඳට තියෙනවා. ඉතින් මේ ටික හොඳට නැති. දැන් මම කරන්නේ මේකුණුත් මම අයිස්ක්‍රීම් එකක් තියෙනවා. ඒක තමයි ටික රස වෙන්නේ. ලස්සනත් පේනවා. පේනම ඔක්කොම තියෙනවා. මේක නිසා මේ විදිහට තිබ්බා. ඉතින් මේක ඕන කෙනෙකුට ලේසියෙන් මේක පිළිගන්නන්න පුළුවන් මේ විදිහට. මේ ආකාරයෙන්. ඉතින් මේක හරියට ලේසි. මේ ඔයගලන්ට ඕන නම් මොන හරි උඩින් තියන්න පුළුවන්. එහෙම නැත්නම් මේගේ ප්ලේන් තියන්න පුළුවන්. නැත්නම් කැමති නම් ඔයගලන්ට ස්ට්‍රෝබෙරි කෑල්ලක් ඒ වගේ දෙයක් ඕ නැත්නම් චොකලට් ටිකක් උඩින් දාන්න පුළුවන්. ඒ විදිහට කැමති විදිහට ඔයගලන්ට මේක සර්ව් කරන්න පුළුවන්. ඔන්න ඔයගොල්ලෝ බලාගත්තා අවකාඩෝ ස්මූති හදාගන්න විදිහ. ඔයගොල්ලෝ හදලා බලන්න. හරිම ලේසි. මේව වැඩි වෙලා යන්නේ නැහැ. ඉක්මනින්ම හදන්න පුළුවන්. මම හිතුවා අද වීඩියෝ එකේ ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න නැති කියලා. මෙවැනි අලුත් වීඩියෝ හම්බෙන්න තුරු අදට ගිහින් ඉන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවා.